2025 Pakistan super league තරඟාවලිය මේ මස අප්‍රේල් 11 සිට මාර්තු 18 දක්වා පාකිස්තානයේදී පැවැත්වීමට නියමිතයි. තරඟාවලියට ශ්‍රී ලංකා ක්‍රීඩකයන් දෙදෙනෙකු ක්‍රීඩා කිරීමට නියමිත අතර කුසල් මෙන්ඩිස් ක්වෙටා ග්ලැඩියේටර්ස් කණ්ඩායම නියෝජනය කිරීමට නියමිතයි. මෙන්ඩිස් PSL තරඟාවලියේ පළමු වතාවටයි ක්‍රීඩා කරනු ලබන්නේ. කුසල් පෙරේරා ලාහෝර් කලැන්ඩර්ස් කණ්ඩායම නියෝජනය කිරීමට නියමිත අතර කුසල් පෙරේරාත් PSL තරඟාවලියේ පළමු වතාවටයි ක්‍රීඩා කරනු ලබන්නේ. කුසල් පෙරේරා මේ වන විටත් ලාහෝර් කලැන්ඩර්ස් කණ්ඩායම සමග එක්ව තිබෙනවා. තරඟාවලියේ සියලුම තරඟ කරාචිහිදී, ලාහෝරහිදී, රාවල්පිණ්ඩි හා මුල්තාන් යන ක්‍රීඩාංගණවලදී පැවැත්වීමට නියමිතයි. ශ්‍රී ලංකා ප්‍රේක්ෂකයින්ට තරඟාවලිය ඩයලොග් ටීවී හි සොනි ස්පෝර්ට් නෙට්වර්ක් නාලිකාව හරහා තරඟාවලිය නැරඹිය හැකිය. මෙවැනි තවත් ක්‍රීඩා තොරතුරු නැරඹීමට දිනුවා ස්පෝර්ට්ස් YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කර අදම එකතු වෙන්න.